අයිබෝන් ඔන්න අලුත්ම වැඩසටහනක් අපි අද ඉඳන් Facebook එකේ පටන් ගන්න ලෑස්ති කරලා තියෙනවා මේක ඇවිල්ලා දැන් මේ දවස්වල ඇවිල්ලා මේ කොරෝනා වෛරස් තත්ත්වයත් එක්ක අපේ ගොඩක් අය ගෙදරට වෙලා ඉන්නේ ගෙදර පවුලයත් එක්ක ඉන්නේ ඉතින් මේ නිසාම තමයි අපි තීරණය කරේ ඔන්න Talk with me මගෙත් එක්ක කතා කරන්න කියලා අලුතින් වැඩසටහනක් පටන් ගන්න. ඒකට මම තීරණය කරනවා මේ දවස්වල ලංකාවේ හැමෝම කතා බහ කරන ඒ වගේම හැමෝගෙම හිත දිනාගෙන ඉන්නවා කිව්වොත් හරි මම හිතන්නේ Facebook බලාගෙන ඉන්නවාට එයාටම එයාව අමුතුවෙන් විස්තර කරන්න දෙයක්වත් නැහැ. මනේජ් සංජය අයිබෝන් අයිබෝන් අයියේ මේව පටන් ගමු. මම මුලින්ම මේ වැඩසටහන තමයි පටන් ගත්තේ. ඉතින් දැන්ට තියෙන නවීන තාක්ෂණය පාවිච්චි කරලා මම ඉතින් ඔයාව ඔයාගේ ගමේ දරන් මේ කන්ටැක්ට් කරගෙන තියෙන්නේ. ඉතින් මේ තමයි මුල්ම වැඩසටහන අද තමයි පටන් ගත්තේ. ඉතින් මම හිතනවා මුලින්ම ඔයා ඔයාගෙන හඳුනා දීමක් කරොත් හොඳයි කියලා. මම ආලා හැමෝම දන්නවා ඉතින් හිරුස්ටාරහ කලගේ දෝතේ අදතුරු රැඳලා ඉන්න මට ඔයාලගේ ආදරය ලැබිලා තියෙනවා ඒ ශායකේ මරහලක පන්නරයක් ලැබුණ මගේ ජීවිතවල ඉතින් මේ හැම දෙයකම ගොඩක් ස්තුතියි වගේම චේන්නයි ගොඩක් ස්තුතියි මුලින්ම පළවෙනි වැඩසටහනට මට ආරාධනා කරගන්න මනෝජ් මම හිතන්නේ සින්දුවකින් වැඩ පටන් අරගෙනම ඊට පස්සේ පොඩි chat එකක් අපි දාගෙන යමු ලොකු වෙලාවක් නෙවෙයි විනාඩි 20ක් 30ක් වගේ කාලයක් තමයි තියන්නේ සමහර කට්ටිය මැනේජ් කියන්නේ කවුද කියන දේ දන්නව ලංකාව උණ කෙනෙක් දන්නව දැන් හිරු ස්ටාර් කියන්නේ ඉතින් හිරු ස්ටාර් එකට සහභාගි වුණා කියන්නේ ඉතින් ඒක ආවෝ කියන්න දෙයක් නැහැ නේද දැන් එතකොට හිරු ස්ටාර් පැත්තෙන් ගත්තොත් මනේජ් සංජය කියන්නේ කවුද කියන දේ ගැන දන්නව හිරු ස්ටාර් මනේජ් සංජය කියන්නේ කියලා හැබැයි මනේජ් කී නොදන්නා සයිඩ් එකකුත් තියෙනවා ඒක ගැන තමයි අපි මේ කතා කරන්නේ හද මුලින් මම හිතනවා මේ මනේජ් කී වනට නමක් සින්දුව තමයි මේ දවස්වල වැඩිපුරම ඉල්ලන්නේ මම හිතන්නේ chart වලත් number 1 ගොඩක් වෙලාවට number 1 5 අතර තියෙන සින්දු ගත්තොත් අනිවාර්යයෙන්ම මනේජ් කේ පනට නමක් සින්දුව තමයි තියෙන්නේ මේ පනට නමක් සින්දුව කොහොමද හැදුනේ මේ ගැන තව විස්තර කතා කරමු මම හිතනවා මුලින්ම අපි ඒ සින්දුවෙන්ම පටන් ගමු අනිවාර්යයෙන් තේරෙනවා මනේජ් දැන් මේ Facebook එකේ බැලුවම පනට නමක් කොහොම තමයි ඔක්කොම කමෙන්ට් යන්නේ
මේ සින්දුව හැදුනේ ගැන කතා කරන්න කලින් අපි මැනේජ් කියන්නේ කවුද කියලා කතා කරමු. ඇතර මැනේජ් කියන්නේ කවුද? මැනේජ් කියන්නේ ඒක ඉතින් මට තේරෙන්නේ නැහැ මං ගැන කියන්න. ඇත්තටම සංවේදීකමක් තියෙනවා මම. ගොඩක් උත්සාහ කරා මගේ උත්සාහය උඩට එන්න. ඉතින් ආයි කාඩ් දෙද්දි හිරුස්ටා විදාවින්ද සඵල වෙලා තියෙනවා. ඉතින් තාව ෆලෝ කරන ගොඩක් ආදරණීය යාළුවෝ ඉන්නවා. ඉතින් හැමෝටම කියන්නේ ගොඩක් උත්සාහ කරා අවුරුදු 10ක් තිස්සේ මම උත්සාහ කරලා මියුසික් කරන්න ඉන්න. ඉතින් එහෙම කට්ට කාලා කරලා ප්‍රොමෝට් කරන ඉන්නිට ගන්න සින්දු කියන්නේ මම මුලින් ගොඩාක් වැටුණු ගොඩක් ඇතුළේ මියුසික් වල ඉතින් එහෙම වැටි වැටි ඉගෙනගෙන ආපු ගමන තමයි මේ. දැන් කොයි කාලේ වගේ සින්දු කියන්න පටන් ගත්තේ? ඉස්කෝලේ යන කාලේ සින්දු කියනවා? ඉස්කෝලේ යන කාලේ නෑ ඇත්තටම නෑ. ඉස්කෝලේ යන කාලේ ලොකුවට සින්දු කියුවේ නෑ. නමුත් පාසලේ මියුසික් උගන්වපු ගුරුවරිය මගේ හැකියාව හොරගත්තා. ඉතින් ඊට පස්සේ මම මියුසික් වලින් ගොඩක් ඈත් වුණා. ඊට පස්සේ ඉගෙනලු මොකද ඇතුණා කියන්නේ? ඒ කියන්නේ මම ඕ ලෙවල් වලට මියුසික් වෙනකොට තෝර ගන්න සිංහල සායන. එතනින් මියුසික් කියන එක අතෑරෙනවා. ඊට පස්සේ ඒ ලෙවල් කාලේ තමයි ආයේ ඒ ලෙවලින් පස්සේ තමයි ආයේ මියුසික් වලට මම එන්නේ. දැන් වනේච් මම හිතන්නේ සංගීත කණ්ඩායමක ගායකයෙක් නিত্য ගායකයාද? ඔව් පිටරෝ ජෛන සංගීත කණ්ඩායමේ අදට संगीत कंडा संगीत मनीष සද්ද වැඩි කරලා කතා කරා සවුන්ඩ් ටිකක් වැඩි කතා කරොත් හොඳයි මොකද ඔනියන් චැට් එක පැත්ත බැලුවා මේක ලයිව් ප්‍රෝග්‍රෑම් එකක් මේ සාමාන්‍ය මේක රෙකෝඩඩ් යනවා කියලා කවුරු හරි හිතා ඉන්නවද නැහැ මේ ලයිව් එකට ගිහිල්ලා බලන්න කමෙන්ට් කරගෙන යනවා Facebook එකේ මනීෂ් කී මොන හරි අහන්න දෙයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න මනීෂ් ලයිව් එකට අනිවාර්යයෙන්ම උත්තර දෙන්න මනීෂ් ඔයාගේ ෆෝන් එක ගන්න ෆෝන් එක ගත්තාම පෙන්නයි පොඩ්ඩක් අපි දෙන්න කතා කරන එකේ ඩිලේ එකක් තියෙයි එතන මොනවා ප්‍රශ්න අහලා තිබ්බොත් මනේජ්ට උත්තර දෙන්න පුළුවන්. හරි මුලින්ම මෙහෙම කතා කරමු දැන් මනේජ් කියන්නේ ලංකාවේ මේ වෙනකොට හිරුස්ටා හරහා ලංකාවේ ජනප්‍රියම ගායකයෙක්. හරි මම හිතන්නේ මනේජ් සින්දුවක් අවුට් කරනකන් සමහර කට්ටිය බලාගෙන ඉන්නවා මනේජ් අයියගේ සින්දුව ඕනි කියලා. මොකද අපි රේඩියෝ කරන නිසා අපි ශා FM එක හැටියට අපි දන්නවා හිරුස්ටා හරහා ජනප්‍රිය වුණ මනේජ්ගේ සින්දුව නිතරම පනට නමක් සින්දුව ගොඩක් කට්ටිය රික්වෙස්ට් කරන නිසා. දැන් ජනප්‍රියයිනේ දැන් දැන්වා ෆේමස් දැන් ජනප්‍රිය වෙන්න කලින් තිබ්බ කාලේ දැන් කාලේ අතර ගත්තම ඔයාලට මොකද හිතෙන්නේ අම්මෝ ඉතාලන්නත් දැන් ඒ කියන්නේ ගමනක් ගියත් ෂෝ එකකට ගියත් ආදේකට ගියත් ආරෙ ගියත් ලැබෙන ප්‍රතිචාර ගැන කියන්න වචන නැහැ ඉතින් ඒකට ඇත්තටම ඉරුස්ටා වේදිකාව තමයි සම්පූර්ණ හේතුව ඉතින් මේ වෙනකොට මම ස්ටුඩියෝ අරගෙන ඉන්නවා හිරුස්ටා මාව වඩ දාලා ඉතින් මම මියුසික් කරන කෙනාව දැනගන්න ඉතින් හැමෝට ස්ටුඩියෝ අරගෙන ඉතින් හිතා ගන්න බෑ ප්‍රතිචාර ඇත්තටම අදටත් මේ FB එකේ මැසෙන්ජර් එකේ WhatsApp එකේ එන මැසේජ් වල රිප්ලයි කරගන්න බැරි තරම් මොන හිතන්නේ මම පිළිගෙද තමා WhatsApp එක ක්ලියර් කරේ මැසේජ් 12000ක් පිරලා දීලා මේ ස්ටොරේජ් එක ෆුල්
ඒ තරමට ඉතින් අනේ සම්බන්ධයෙන් තමයි රිප්ලයි කරගන්න බැරි වෙච්ච හැමෝටම මේ වෙලාව දැන් මේ ටෝක් විත් මී කියන වැඩසටහනේ ඇවිල්ලා එක දෙයක් තමයි මැනේජ් ඔයා කැමතිම මේ වැඩසටහන ඉවර කරනකම් ඒ කියන්නේ මේ වැඩසටහන ඉවර වෙනකම් ඔයා කැමති ඒ කියන්නේ සාමාන්‍යයෙන් අර පර්සනල් චොයිස් කියලා දෙයක් තියෙනවනේ තමා කැමති මේ සින්දුවට කියලා. එහෙම ඔයා කැමති සින්දු 10ක් මේ වැඩසටහන ඉවර වෙනකොට කියලා ඉවර වෙන්න ඕනේ. එතකොට මම පළවෙනි සින්දුව පනට නමක් මාත් කැමති Facebook එකේ මේ live එක බලාගෙන ඉන්න කට්ටියත් කැමති නිසා සින්දුවේ අයිති කියලා අහරාම මේ සින්දුව live අහන්න දුන්නා. දැන් ඉතින් තියෙන්නේ මනේජ් කැමති කෙනෙක්ගේ සින්දුවක් කියලා අපි මේක මේ විදිහටම chat එක continue කරගෙන යන්න. හරි. මම කැමති ඇයි මේ වෙලාවට කියන්න ඉරුස්තා වේදිකාවේ මාව මුලින්ම ඒ කියන්නේ මහා ලොකු පෙරලියක් කරපු ගීතයක් රුක්කොටසි දයියගේ උදේ හවා දකිනවා මොකද මේ ඒ ගීතය සියලුම එකක් මම ගත්ත දෙවෙනි රවුන්ඩ් එකේ ඒක ට්‍රෙන්ඩින් 1 ආවා YouTube එකේ ඉතින් ඒක තමයි එක පාට මගේ ජීවිතේ එක දවසින් පෙරලියක් කරපු ගීතය මම අයර ගොඩක් ස්තුතියි ඒ වෙලාවේ මම ස්තුතියන්ත වෙනවා අපි ඒ ගීතය right उदे हवा दखिनवा मगे वगे हिंगिनवा एना मुदुमा सित से मिंगहिनवा ओया मगे वेरी जई किर तू मात रही प्रेम में मसन्नत बदा पगे नई राधा राधा से एना मुदुमा सित से मिंगहिनवा मगे प्रेमे सुवे लाला अत में तिरे दिया कियाला मैं तरहा मा सतुटई ओ अदुरे नवा मा වැඩිපුරම කාලය ගත කරන්න කැමති දැන් මේ වෙනකොට විවාහයිනේ නේ දැන් දැන් පෙම්වති කියලා කියන්නද වයිෆ් කියලා කියන්නද පෙම්වතියට වයිෆ් කරගත්ත ඔව් පෙම්වතිය තමයි වයිෆ් කරගත්තේ අවුරුදු 3ක් ගත කළා මට ඇවුද අවුරුදු කොච්චරද 3 අවුරුදු 3ක අවුරුදු දැන් වැඩිපුරම කාලය ගත කරන්න කැමති මුනි මහලේ මොකද යාළුවෝ ඉන්නවද ඔයාලට මෝ සෑහෙන ඉන්නවා ඒක මම දැකලා තියෙනවා Facebook එකේ ෆොටෝස් බැලුවම සෑහෙන ලොකු ෆිට් එකක් තියෙනවා කියන්නේ යාළුවෝ ෆිට් සමහර කට්ටිය මැනේජ් සමහරුන්ට යාළුවෝ නැහැ සමහරුන්ට යාළුවෝ ඉන්නවා අර මැරිගෙන වගේ ඉන්න සෙට් එකක් ඉන්නවා මට කියලා කියන්නේ එහෙම සෙට් එකක් ඉන්නවනේ අම්මෝ ආයක තේරෙනවා Facebook එකේ බැලුවා දැන් වැඩිපුරම කාලය ගත කරන්න කැමතිවා මේ ඔයාගේ යාළුවොත් එක්කද නැත්නම් ඔයාගේ වයිෆ් එක්කද දැන් නම් වයිෆ් එක තමයි ගොඩක් කාලය ගත කරන්නේ ඉතින් දැන් කොරෝනා නැති කාලෙන් ගොඩක්ම යාළුවොත් එක්ක තමයි කාලය ගත උනේ දැන් ඔය කෙල්ලෝ මේ නෝ ඇතිනේ ආනේ මනේජ් අයියා ගන්න මේ ළඟට එන්නේ වයිෆ්ට තදේනවා නෑ අනේ නෑ යා හැමදේම මැදිස්ත වෙයිදන කෙනෙක් ඉතින් මගේ ජොබ් එක හොඳට දේරුම් ගත්ත කෙනෙක් කිසිම දැනක කිසිම අවුලක් නෑ එයාට මම හිතන්නේ මගේ මට ආදරය කරන රසිකයෝ එයාටත් ආදරේ ගොඩක්
ඔයාට කිව්වනේ මේකේ තියෙන එක දෙයක් තමයි අර ඔයා කැමතිම සින්දු 10න් දැන් එක සින්දුවක් කියලා ඉවරයි ඔය. දැන් ඒ නිසා මම යහනේ දැන් සමහර ගැටික එක එක චොයිස් තියෙනවානේ. බූට් එකක් කන්න ඕනේ නැහැ බූට් සින්දු සොංග්ස් අහන්න. ලව් එකක් කරන්න ඕනේ නැහැ නේ ලව් සොංග්ස් අහන්න. දැන් මේ වගේ මම ඔයාගෙන් අහන්නේ දැන් ඔයාගේ පර්සනල් චොයිස් එක මොකද්ද බන්නේ? ඒ කියන්නේ ලව් සොංග්ස් වලටද බූට් සොංග්ස් වලටද ඔයා වැඩිපුර කැමති? එහෙම විශේෂයක් නැහැ. මම ගොඩක් කැමති පරණ සින්දු වලට. හරි පරණ උනත් මම අහන්නේ ලව් සොංග්ස් වලටද නැත්නම් අමු ඉදියට බූට් එකක් කාලේ වෙන අමාරු වගේ සින්දුද ගන්න කැමති කියන්න. තේරෙන්න මහන්නක් වෙනකොට. නෑ මෙහෙම ඇත්තටම මේ බූට් සොංග් වල තියෙනවානේ අමුතු ෆීල් එකක්. ඒ කියන්නේ මොකද්ද ෆීල් එක? එතකොට අමුතු ලෝකයකට යනවා කියන එකක් තියෙනවා. ඔව්. දැන් මං අහන්නේ ඒක තමයි. ඔයා කැමති ඔයා තෝරගත්ත සින්දු මම දන්නේ නැහැ තාම මොකද මේක ලයිව් යන හින්දා. ලව් සොංග්ස් වලටද නැත්නම් පොඩ විරහ ගීත වලට. මම තෝරගත්ත සින්දු බැලුවත් අතරම මම හිතලා කරපු දෙයක් නෙමෙයි. නම විරහ සින්දු තමයි මේ තියෙන්නේ ගොඩක්. ඒක ඔයාගේ වැරද්දක් නෙමෙයි. මොකද ලංකාවේ ගත්තම වැඩිපුරම ලව් සොංග්ස් වලට ඇවිල්ලා විරහ ගීත. මම හිතන්නේ ඔයා සෙට්ටර් වෙන්න ඕනේ. පොඩ්ඩක් මෙහිම ඔයාව කැපිලා නැත්නම් ඔයාව හරියට පේන්නේ නැහැ කියලා කියයි කට්ටිය මම මේ කමෙන්ට්ස් බලලා. අර මේ කමෙන්ට්ස් දෙක තුනක් කියලා මනීෂ් පුළුවන් නම් ඔයා ලයිව් එක බලලා මේකේ කට්ටියගේ කමෙන්ට්ස් කියන්න ඔයා කැමති කෙනෙක්ට. මොකද ඔයාලගේ ෆෑන්ස්ලා තමයි ඉන්නේ. ඔව්. මෙතන ඉන්නවා කුමුදුනන් ඉන්නවා. ඒ මුලින්ම නංගි කෙනෙක්ම තෝරගත්තා එයා. නෑ එයා මුලින්ම දැක්කා. අවේ පෞසන් මල්ලි ඉන්නවා. මේ එතකොට රංජු මල්ලි ඉන්නවා. රංජු මල්ලි ගොඩක් ආදරේ. සාරදා සෝදෝ. ඊපස්සේ මුදු නංගි කසුන් මල්ලි ඉන්නවා. මදුෂාන් මල්ලි ඉන්නවා. ඉතින් ශානක ප්‍රසාද් මල්ලි ඉන්නවා. මම හිතන්නේ ගොඩක් අය සීසන් 3 එකට ඇප්ලයි කරපු ළමයි ගොඩක් මේක ඉන්නවා. මොකද ඒගොල්ලෝ අපෙන් ඒ කියන්නේ දෙයක් කියන්නේ අපි ආපු තැන බලන් ඉන්න ආසයි. යාළා එතනට එන්න ආසයි. ඉතින් ඒක හින්ද මේ අපි කොයි හරි ඉන්නකොට ඒගොල්ලෝ ගොඩක් එකතු වෙනවා. දැන් අපේ මනේජ් හිරෝ ස්ටාර් හිට් එක කියන දේ මනින්ද බෑනේ. කොයි වගේ හිට් එකක්ද කියලා තමුන්ට හිතා ගන්න බැරි තැනකට එනවා. ඒක මම හිතන්නේ හිරෝ ස්ටාර් වලට ආපු අය කට්ටිය දන්නවා. ඔයත් ඒක හොඳටම දන්න කෙනෙක් නේද? හරි ඊළඟ ඔයා තෝරගත්ත ඔයා කැමති සින්දුවට යන්න කලින් මම අහන්නේ මේ වෙනකොට ලංකාවේ ඔයා දකින හැටියට ජනප්‍රියම දක්ෂම ගායිකාව සහ ගායකයා කවුද? ජනප්‍රියම දක්ෂම ඔයාගේ ඔයාගේ පැත්තෙන් මම කියන්නේ ඒ කියන්නේ ඔයාට හිතෙන විදිහට ටොප් නිරෝෂා මිස් හා නිරෝෂා මිස් නිරෝෂා මිස් තමයි ගායිකාව මම දැක්කේ. ඒක පාන ටැලන්ට් එකක්. අවි පෞද්ගලිකව ඉගෙන ගත්ත හිරුස්ටා ඉදින් නිරෝෂා මිස්කින් යා සතු සෑහෙන දෙනුම සම්භාරයක් තියෙනවා. අපි ඉගෙන ගත්ත බැනුම් යනුව හැමදේම කරා හිරුස්ටා ඉදින් ගන්න. ගායකයන්ගේ පැත්තෙන් බැලුවොත් මම ගොඩක් කැමති දෙන්නේ කිනවා අමල්සර් සහ කසුන් කල්හාරක්. ඒ දෙන්නක වොයිස් දෙක අමුතුම ලෝකයකට අපි වරගෙන යනවා. ඉතින් ඒ දෙන්නටම හරි කැමති. right අමාසගේ නම් නාව වාර අනන්තයි ඊට පස්සේ ඔයාලා ඇස්ති කරගත් සින්දුව මොකද්ද මනේ චෝආගේ කැමතිම මම කැමති කසුන් කල්නාරයගේ ගීතයක් right අපි ගමු අනන්තේ නේද අනන්ත
ඇයි ඒ සින්දුව තෝරගත්තේ හේතුව මොකක්ද පොඩි කාරණාවක් නා ගොඩක් ආස සින්දුවක් මේ දැන් මේ දවස්වල මේ ගායකයන්ටත් හොඳ අවස්ථාවක් ලැබෙනවා මේ ඇඩ් කරන්න ඒ කියන්නේ සින්දු කියනවට අමතරව නළුවෙක් වෙන්නත් අවස්ථාවක් ලැබිලා තියෙනවා එහෙම chance එකක් එම ආවොත් මොකද කියන්නේ හදාගෙන තියෙනවා ඔය කොණ්ඩ පැන් එක අඳින කරන විදිය එහෙම තියෙනවා දැන් ඕක කොච්චර කාලයක් විතර කන්ටිනියු කරගෙන යන්න පුළුවන් කියලා හිතනවාද ඔව් මේ කොණ්ඩේ කියන්නේ මේක ලොකු කතාවක් මේ කොණ්ඩේට මම ආසයි ගොඩක් ඉස්සරින්නම කොණ්ඩේ වවන්න ආසයි ඉතින් අපි පොඩි කාලේ දැක්ක ශිහාන් මිහිරංග එතකොට ඒ වගේ චරිත ආවා මේ කොණ්ඩේ වවල ඉතින් අපි හරි ආස වුණා ඒ වගේ වෙන්න ඉතින් කාලයක් මම කොණ්ඩේ වුණා ඉතින් දැන් ගායකෙක් වුණාම ඉමේජ් එකක් තියෙන මොනේ ස්ටේජ් එකක් නෙවෙයි මේ මැනේජ් කියලා අමුණ ගන්න පුළුවන් කඩින් විතරක් නෙමෙයි දැක්කහම එහෙම එකක් තියෙනවා ඉතින් ඒ හින්දා මම හිතුවා මේක කන්ටිනියු කරගෙන යන්න නැත්තම් පෞද්ගලික මම කැමති කොණ්ඩේ කපලා ඉන්න ඉතින් මේ වයිෆ් ගේ ගෙදරින් කැමත්ත අහන්න ඕන මම කොණ්ඩේ කපන් තමයි ආවේ මැනේජර් දැන් අපි යමුකෝ මැනේජර් ගේ පර්සනල් ලයිෆ් එක ගැන දැන් මැනේජර් සාමාන්‍ය දැන් මේ කාලේ ගත්තොත් නම් දැන් කොහොමත් කසාද බැඳලා ඉවරයි කොල්ලෝ දැන් නම් ඒ කසාද බඳින්න කලින් ගත්තොත් ගර්ල් ෆ්‍රෙන්ඩ්ස් ලගියක් විතර ඉඳලා තියෙනවා අම්මෝ වාන දහන්නේ ගාන ඒ කියන්නේ බෑද දැන් මෙතන ගිහින් පුටි ගන්න වෙන්නේ හන් ඉන්නේ පල්ලෙන් නෑ දැන් ඉතින් කොහොමත් කසාද බැඳලා ඉවරයිනේ ඒ කියන්නේ අර සීරියස් එෆයර්ස් කියලා කියන්නේ සීරියස් ඒවා කියලා නෑ එක අවස්ථාවක ජීවිත කලකිරෙන කාලයක් තිබුණා ඉතින් සෑහෙන අයිඩියා ඒ සීරියස් කරපු එකක් බිඳුනට පස්සේ තමයි එහෙම වුනේ ඊට පස්සේ හිටියා 50කට පනාකට දැන් මේ පල්ලෙන් ගෑලෙන්නේ කරු දුන වෙන තමයි ඉන්නේ නුදු රාසේ නෑ නේද ආසන්නේ කියන්නේ ඉතින් කියලා තමයි මේ යාළුනේ සාරදායක මේ පොඩි ෆන් චැට් එකක් මම මේ නිකන් අහන ප්‍රශ්න මොනද ඒඳ මේ දැන් ඔයා හිතන්නකෝ ලංකාවේ ඉන්න ජනප්‍රිය නිලියක් ඔයාට කසාද බඳින්න හම්බුනෝ කාවද ඔයා කසාද බඳින්න දැන් එයාට කියනවා දැන් ඔයා පරක්කු වැඩි යන්නේ ඉතින් කවුරු ආවද දැන් එංගලන්තේ මහරජිනියාවත් දැන් කියන්නේ සාරදා මගේ තමයි යෝ වයිෆ් බලක් දෙන්න ඇයි පල්ලේ ආයෙත් මොකද ලයිව් එක බලාගෙන ඉන්නේ සමහරවිට එහෙම හරි ඊළඟ සින්දු මොකද ඔයා තෝරගත්තා ඔයා කැමතිව මට වෝට් කරපු හැමෝටම හරි ආදරේ ඉතින් අපි යාළුවට සත්තයි හරි ආදරේ කියලා අපි කියුවා මගේ මිනිහට මේක ශානිකා මදුමාලියක් දැක්ක කියපු සත්තයි හරි හරිය කියන්න කලින් අපි පොඩ්ඩක් කමෙන් දෙක තුනක් කියලා ඉමු ලයිව් එකේ ඉන්න නැත්නම් ඔයාගේ ෆෑන්ස්ලා බලනවානේ සෑහෙන හાર્ඩ් දාන ඔය තමයි නෝ කසුන් වලින් ඉන්නවා මදුජාන් වලින් ඉන්නවා ටීම් වලින් මේ අපි කියමු ආවිනෙන් මුළු කෝල් කුමාරි දෙන්නේ කියලා අනුත් ආයේ සිද්ධ උද
ඇයි සින්දු හොඳයි කිව්වෝ? ආ ඔව් ඇත්තටම ඒ ගීත හරි ලස්සනයි. එහෙනම් අපි මාවලේ නූපන් කුමාර කියමුද ඉල්ලීම? නෑ. ඔයා මං කැමති සින්දුනේ ඔයා කැමති සින්දු තමයි තෝරගන්න ඕනේ. දැන් ඔයා කැමති සින්දු තමයි කියන්න පුළුවන්. මගේ කිසි බලපෑමක් නෑ. අපි එහෙනම් කියමු මේ හැමෝටම හරි ආදරේ කියලා. සත්යි හැටි ආදරේ මටත් ආදරේ. හරි කියමු. අපි කියමු. महामत के रंदेवा ओबे से नहीं तनेवा हम मोहता न पासा ओबे से नहीं तनेवा सदा कल मन हरने दिवरा की गन्नम सत्य हरे आदरे मन सत्य हरे आदरे मन सत्य हरे आदरे मन में तू कंदुलक नोवेवा हितरे तुमक नोवेवा हम भवयक न पासा ओबे से नहे दनेवा सदा कल्म नहर अन्ने दिवरा की अन्नम सत्य हरे आदरे मन सत्य हरि आदरे मन सत्य हरि आदरे मन ඉන්දු සිද්ධු මන් තොඹර කියන්න පුළුවන්නේ ඔව් ඉන්දු සිද්ධු කියන්න පුළුවන් ඩක් හයි පිච් ඇදලා කියන්න පුළුවන් සිද්ධු කියන්න පුළුවන් ඔව් මට මතක හැටියට හිරු ස්ට්‍රයිකින් ඉන්දු සිද්ධුවක් කිව්වා නේද කිව්වා එකක් නෙමෙයි දෙකක් කිව්වා තේරි කරියා කිව්වා අනරයි තේරි ඒ ගැල් පොඩි ගැල්ලා කියමුද තේරිද අපි කියමු තේරිද तेरी गलिया गलिया तेरी गलिया मुझको बाबे गलिया तेरी गलिया तेरी गलिया मुझको बाबे गलिया तेरी गलिया तेरी गलिया मुझको बाबे गलिया तेरी गलिया तेरी गलिया गलिया तेरी गलिया मुझको बाबे गलिया तेरी गलिया මනෝජ දැන් පනට නමක් සින්දුව ගත්තම ලංකාවේ ජනප්‍රියම හිට් එකක්නේ දැන් මේ පනට නමක් සින්දුව හැදෙන්නෙත් මම හිතන්නේ ඔය හිරෝ ස්ටාර් තරගයේ ඉන්නකොට ඔව් මේ පනට නමක් සින්දුව කොහොමද හැදෙන්නේ ඒකනත් විස්තර කියන්නකෝ අතන මේ හරි ආදායි මතක් කරනවා මේ ප්‍රසන්න කුමාර දම්මලගේ අයිය හැමෝම ජාමුරායගේ උස්සංගුඩ බඳු දුක එහෙම ලස්සන ගීත කිව්ව දෙන්නේ ඉතින් මම ප්‍රසන්න අයියට කතා කරලා කිව්වා අයියේ දැනුම් අහන්න නැති ලස්සන විරහ ගීතයක් මට හදලා දෙන්න කියලා. ඉතින් ඔය ප්‍රසන්න අයිය ඇත්තටම හරි ලස්සනට මට ඒ ගීතය ලියලා දුන්නා. ගොඩක් මහන්සි වුණා ඒ ගීතයට මම දන්න විදිහට ප්‍රසන්න කුමාර දම්මලගේ සහ මියුසික් කලේ ප්‍රශාන්ති ලින එයාගේ අමුතු මයින්ඩ් එකක් තිබුණා. මම හිතන්නේ ඔය සින්දුව හදන්න විතරක් එක දිගට සතියක් ඉතිවැරුවා කියලා තමයි ආරංචි. මට කිව්ව කතා කරන්න. ඉතින් මගේ මහන්සියට වඩා මම ගොඩක් රෙස්පෙක්ට් කරනවා මේ දෙන්නා මොකද මං ඉදේ ගායනා කළා විතරයි ඉන්නේ සම්පූර්ණ වැඩ ගෑනේ දෙන්නේ මේ දෙන්නා ඉතින් ගොඩක් ආදරේ මතක් කරනවා මේ දෙන්නව ඔය සත්යි හරි ආදරේ මං කීපේ පන්නට මං ඊටවසේ ආවෝතුම ඒ තුනම මිනිස්සු අතරට ගියේ ඔය කියන මේ දැක්ක නිසා ඒකයි දෙන්නට මගේ ස්ටෝරි මේ ෆීල්ඩ් එකේ ගත්තම ප්‍රවීණයන්ගෙන් ඔයාට සහයෝගයක් ලැබිලා තියෙනවා ඇත්තටම ප්‍රවීණයන් කිව්වේ මට ගොඩක් සපෝට් කරන අපේ අශාන් ප්‍රනාන්දු වරියා මට වඩා කලින් ඒකවල කලින් නතු අශාන් කියන්නේ මම හිතන්නේ දැන් ඉන්න પરම්පරාවනේ මම කියන්නේ ඊට වැඩිය ප්‍රවීණ අයකින් තියනවද ඔයාට සහයෝගය හිරුස්ටා වේදිකාවේදී සිහාන්සය සහ අමර්ස ගොඩක් උදව් කරා
නෑ මම අහන්නේ හිරුස්ටා වේදිකාවට එනකොට කොහොමත් ඔයාට ප්‍රවීණයන්ගේ සහයෝගය ලැබෙනවා හිරුස්ටා එකට ආවම ඒක ලැබෙනවා දැන් ඔයා හිරුස්ටා එකට එන්න කලිනුත් සින් කරනවානේ දැන් එතකොට ඔයාට කවු හරි සහයෝගය දීලා තියෙනවද කියලා අහලා තියෙන ප්‍රවීණ කවු හරි මොකද ඔයාලා සංගීත කණ්ඩායමත් එක්ක සින් කරනවානේ ඉක්කඩුවේ ශෛනි සංගීත කණ්ඩායම ලංකාවේ ජනප්‍රිය සංගීත කණ්ඩායම ඒ වගේ දවසක මේ පැට්ටක් සංගීත කණ්ඩායමේ ප්‍රසංගයක් තියෙනවා මේ ගමේ. ඉතින් ඒකෙදී මට ගීතයක් ගායනා කරන්න අවස්ථාව ලැබෙනවා මට අවුරුදු 10 දී. ඉතින් ඉතින් හන්දෙන් තමයි ගයන්නේ හර්ෂන් දේශනායකනි. ඉතින් හන්දෙන් ගීතේ මම හිතන්නේ මම හොඳටම ගායනා කළා. මම ස්ටේජ් එකකින් බහලා යද්දී රොෂාන් අයියා මයික් එක අතට අරගෙන මට ආයේ ස්ටේජ් එකට කතා කළා. අපා වෙනල කියනවා මේ දවසක ලංකාවේ ඉන්න ගායකයෙක් වෙනවා අනිවාර්යයෙන්ම. මෙයාටම මගේ ගානේ තව ගීතකින් ගායනා කරන්න දීලා මගේ ගාන මේ මුදා ත්‍යාගය දෙනවා කියලා මට මුදා ත්‍යාගයක් දුන්නා ඉතින් රොෂාන් අයියා අදටත් ඒ පන්නරේ මට තියෙනවා අදටත් මතකයි ඒකේ ෆොටෝ එක තාමත් ගෙදර තියෙනවා කියලා තාම කරලා ඉතින් ඉතාල හරිම රසයි ඒක තමයි මට කොලින් එකකින් මම හිතන්නේ ලැබුණ හොඳම දේ මට හිතුවා හිතන හැටියට ලංකාවේ මේ වෙනකොට ජනප්‍රියම දක්ෂ සංගීත කණ්ඩායම හතරක් පොලිමර කියන්නේ කිව්වොත් කියන්න පුළුවන්. ඔයාට දැනෙන විදිහට මේ මැනේජර් දැනෙන විදිහට. මට දැනෙන විදිහට මගේ හදවතේ මේ එකම මුලින්ම ඉන්නේ මගේ. මම කියන්නේ හික්කඩුවේ ශෛනි සංගීත කණ්ඩායම කියන්න කියලා. හික්කඩුවේ ශෛනි සංගීත කණ්ඩායම අතාවේ මොන කෙනෙක්ට කියන්න පුළුවන් නේ? ඔයා හික්කඩුවේ ශෛනි සංගීත කණ්ඩායමේ නිසා ඒක කිව්වා කියලා. ඒ නිසා හික්කඩුවේ ශෛනි සංගීත කණ්ඩායම කොහොමවත් ජනප්‍රියයි. හික්කඩුවේ ශෛනි සංගීත කණ්ඩායම තියලා හික්කඩුවේ ශෛනි සංගීත කණ්ඩායම අර සංගීත කණ්ඩායම හතරක් පොලිමර කියන්නේ කිව්වොත් මනේජ්ගේ දැනෙන විදියට ඒ කියන්නේ මනේජ්ට දැනෙන විදියට ඔව් එක සාරකම ෆ්ලෑෂ් බෑක් සහාර ෆ්ලෑෂ් ඔක්සිජන් දැන් ඔය සංගීත කණ්ඩායම හතරෙන් ඔයාට එන්න කියලා කිව්වොත් හික්කඩුවේ ශෛනි සංගීත කණ්ඩායම හතරෙන් නෑ මම ශෛනි සංගීත කණ්ඩායමත් ඇල්ලනවා කියන්නේ හේතුව මොකක්ද? අයි ඒකට හේතුව මොකක්ද? හේතුව නායකත්වය මම ඉතින් එක වතාවක් මම වැරද්දක් කරනවා මම අද සංගීත කණ්ඩායමේ ඔඩිෂන් එකට යන වැරද්දක් නෙමෙයි සංගීත කණ්ඩායමේ මම හිරුස්ටා එන්නත් කලින් ඔඩිෂන් එකකට සහභාගී වෙනවා. ඉතින් ඒකෙන් අවසාන දෙන්න දක්වාම අපි එනවා. මම සහ තව අපේ එදා කාලේ කියා අයිඩ කෙනෙක් මේ මට නම් හරියට මතක නැහැ. අපි දෙන්න අන්තිම දෙන්නට සිලෙක්ට් වෙනවා. අපි දෙන්නගෙන් කෙනෙක් තමයි සඳව සංගීත කණ්ඩායමට සිලෙක්ට් වෙන්නේ. මේ කියන්නේ අපි දෙන්න ෂෝ දෙකක් දෙනවා. මේ ෂෝ දෙකේ හොඳටම පර්ෆෝම් කරන කෙනා තමයි මේ සංගීත කණ්ඩායමට ගන්න. එහෙම දෙයක් වුණා. ඉතින් ඒකේ මම සිලෙක්ට්ුන්නේ නෑ මම කැපුණා සිලෙක්ට්ුනේ අනිත් අය. නමුත් අන්තිම දෙන්නගේ තරගේ තිබුණායි. අපි දෙන්නගේ හොඳ තරගයක් තිබුණා. ඉතින් ඒක තමයි මම ශෛනි සංගීත කණ්ඩායමෙන් එළියට යන්නේ දු පළවෙනි අවස්ථාව. ඉතින් එතනින් එහාට මම ගියේ නෑ. මොකද සඳබ සංගීත කණ්ඩායමේ අවසාන දෙන්නට එනවා කියලා කියන්නේ ඉතින් ඒක මාන ජබෑති ටිකක් කියලා මනස් තියුණා. චාන් අයියා කතා කරලා ගියා මම ඉතලෙන්න පා ඔයාලා හොඳ ටැලන්ට් එකක් තියෙනවා. එහෙම කියලා ඉතින් ඒක තමයි අත්දැකීම. එතනින් එහාට මම ශෛනි සංගීත කණ්ඩායම දාලා කවදාවත් කිව්වේ නැහැ. අදටත් ආයේ කවදා ශෛනි සංගීත කණ්ඩායම කියලා තාම මම ඒක ඉන්නවා. හොඳයි. අන්න එහේ මුල මතකේ තියෙන එක හොඳයි. ඒක හොඳ ගතිගුණයක්. මරේ ජපු ඊළඟ සිද්ධුවට යන්න කලින් මේ ලයිව් එක බලාගෙන ඉන්න කට්ටිය ඔයාලගේ ෆෑන්ස්ලාගේ කිහිප දෙනෙක් කමෙන්ට්ස් කියුවොත් හොඳයි. ඒ ඇයිල්ලා තියෙන මොන හරි තියෙනවා නම් බලන්න. කසුන් සුරංග කියලා තියෙනවා ආදරේ අපේ හර්ෂ අක්කා ඇතුළු මනේජ් ට කියලා තමයි තින්නේ. මනේජ් සංජය ශයිනි කියලා. ශිරෝමි ලක්මාලි හાર્ට් වගේ ඇප් කියලා තියෙනවා.
ඒ තනිකර හાર્ට් විතරයි යන්නේ ආ වයිෆ් බලන් ඉන්නවා කියන්නේ නේද ඔව් වයිෆ් බලන් ඉන්නේ ආවම ගොඩක් අය කමෙන්ට් කරලා දිනවා හැමෝටම ගොඩක් නම් කියමු මනේජ් ගොඩක් කැමතිත් ඇතිනේ විරංග මල්ලි ඉන්නවා ගොඩක් ස්තුතියි මල්ලි ගොඩක් සපෝට් කරන මල්ලි කෙනෙක් උදයංග ඉන්නවා නුවන් සංජීව ඉන්නවා රසික ඉන්නවා කුමුදුනම් ඉන්නවා ගයන් ගයාන් ඉන්නවා ඉතින් ගොඩක් අය ලයිව් එක බලාගෙන ඉන්නවා රන්ෂා මදුෂාන් ඉන්නවා ඉෂානි දේනිත් ඉන්නවා කොරෝනා වසංගතයෙන් මුළු ලෝකෙම දුරන් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා අත්‍තරම උ එහෙම වෙන්න කියලා ප්‍රාර්ථනා කරමු අපි නදී ගමගේ ඉන්නවා අපිත් ඉන්නවා කියන ගොඩක් අය කමෙන්ට් කරනවා ඉතින් ගොඩක් ස්තුති හැමෝටම හරි මනිච් ඊළඟට මොකද ලෑස්ති කරගත්ත සින්දු ඔයා කැමතිව අපි කියමු මා වෙනුවෙන් මනෝපන් කුමාර් ඊක ඉල්ලලා ඔව් ඒක ගොඩක් කට්ටිය කමෙන්ට් කරලා තියෙනවා ඒ සින්දු කියන්නේ කියලා ඒක හිරුස්ටා වේදිකාවේ මම පෙරලියක් කරපු ගීතයක් කියලා කිව්වා මුලින් මේක ගායනා කරන තිවන්ත පිරිසන් හිරුස්ටා ඊට පස්සේ ඒ සීරි ගායනසන් එක මම ගොඩක් වෙනස් කරලා ගායනා කළා ඉතින් හොඳ ප්‍රතිචාර ලැබුණ ගීතයක් හරි හා मगे जीवन मिले निहंडल तन्ने मतन किया ऐ मन पिपिन्ने ए मन तिरु मटन रोमांच बन्ने देखते बन्ने अने मन पिपिन्ने मटवेल पिन्नरे सुधु कमल सुगंधे मावेनु सित दावना परंदु कुमारी ना पर पति पति මනේජ් ගොඩක් කමෙන්ට් වල යනවා මනේජ් නිහතමානී චරිතයක් මනුෂ්‍යකම ගැන දන්න චරිතයක් ඒ වගේ කමෙන්ට්ස් යනවා ගොඩක් වෙලාවට මම දැකලා තියෙනවා මනේජ් ගොඩක් අයට උදව් කරනවා සහ සමහර වෙලාවට ඒ කියන්නේ මනේජ් ඕනම කෙනෙක් එක්ක කතා කරන අර වචරින් කියන ලොකු සීන් කියන දේවල් මනේජ් කියේ නැහැ නිතරම hina වෙලා හැමෝම එක්ක බොහොම සතුටින් ඉන්න කෙනෙක් කියලා ඇයි එහෙම ඉන්නේ මම හරිලා පට්ට ගට්ටක් කියන්නේ වචනින් කිව්වොත් හරියට පට්ට ගට්ටක් ආපු කොල්ලෙක් ඉතින් මේ ආපු ගැටු මගේ හිතේ තියෙනවා විදුම් තැන් ගොඩක් තියෙනවා ඉතින් මියුසික් වලින් උඩට එන්න මම සෑහෙන කට්ටක් කෑවා ඉතින් ඒක නිසා මම අද තැනකට ආවෙලා ඉන්නවා ඒ තැන තව කොල්ලෙකුට හදාගන්න මම උදව් කරන්න කැමති අවුට්ලික අයර මගේ පේජ් එකේ දීලා බැලුවොත් මට වඩා මං අනුන්ගේ දේවල් දානවා හේතුව මම කැමතියි තව කෙනෙක්ගේ හැකියාව එහෙම උදව් ලැබුණු අවස්ථාව බොහොමයි මම මගේ පේජ් එකේ දාලා මනේජ් මම දැක්කද යා මනේජ් කේ පේජ් එකේ ලොකු ගානක් ඉන්නවා ෆෑන්ස්ලා. හැබැයි මනේජ් ගොඩක් වෙලාවට කෙනෙක් සින්දුවක් රිලීස් කරොත් ඒක ෂෙයා කරනවා. මොකද ෂෙයා කිරීමෙන් තමයි ගොඩක් වෙලාවට ලයික්ස් ගන්න පුළුවන්, views ගන්න පුළුවන් තියෙන්නේ. හැබැයි ඉතින් ඒක ඇත්තටම හදවතින්ම කරන දෙයක්. සමහර කට්ටියට අපි link එක යවන්න ඕනේ, නැත්නම් කියන්න ඕනේ මගේ එක ෂෙයා කරන්නකෝ, මගේ එක බලන්න, මේ මගේ අලුත් වීඩියෝ එක බලන්න එහෙම කියලා කියනවා. නමුත් මනේජ් එහෙම නැහැ. අලුත් සින්දුවක් රිලීස් කරගම මං ඉතින් ටග් ගාලා පේජ් එකේ ෂෙයා කරනවා. ඒකත් හොඳ මනුස්සකමක්. ඔය කියන්නේ මේක සිංහවත් තාන්නේ අනේ මේක හිට් වෙයි මේක ජනප්‍රිය වෙයි එහෙම කියලා ඉතාලෙන්නේ
ඉතින් ඇත්තට ඒ ඒ අරමුණට අපිට පුංචි හරි හයියක් වෙන්න පුළුවන් නා ඒක ලොකු පිනක්. ඒ වගේම ඉතින් මම කාපු කට්ටත් එක්ක මම කවුරු හරි අසරණ කෙනෙක් දැක්කොත් ඉතින් මම ඩක් දාලා කියන්නේ පුළුවන් උදව්වක් කරනවා මගේ පේජ් එක හරහා. මට මුදල් වලින් උදව් කරන්න තාම ශක්තියක් නැහැ. නමුත් එහෙම ගොඩ දාපු ජීවිත සෑහෙන තියෙනවා මගේ පේජ් එක හරහා ලයිව් ගිහිල්ලා ඒ පින තමයි මට ඇති ඒක සතුට ඒකයි. මුදල් ගැන කියපු හින්දා නම් අද ගහනවා. ප්‍රශ්නේ අම්මා තඟුණා නේ නිකන්. يعني චැට් එක ගන්නේ ෆන් චැට් එක. කෝටි 100ක් විතර හම්බුනොත් පෑගින් වියදම් කරන්න කියලා කිව්වොත් මොකද ගන්න? හැබැයි මේ කාටවත් දෙන්න බෑ. මේ කන්ඩිෂන් තියෙනවා. කාටවත් දෙන්න බෑ. බැංකුවල දාන්න බෑ. වියදම් කරන්න ඕන. මොකද කරන්නේ? හැබැයි පෑයෙන් ඉවර ගන්නත් ඕන. ඈ කෝටි 100ක් ඔයාට හම්බෙනවා. පෑයෙන් වියදම් කරන්න ඕනේ. කිසි කෙනෙක්ට දෙන්න බෑ. ඒ කියන්නේ ආ මේක තියාගන්න කියලා එහෙම දෙන්න බෑ. වියදම් කරන්න. හරි? බැංකුව වල දාන්නත් බෑ. මොකද කරන්නේ? හා අසරණයට උදව් කරනවා. උදව් කරන්නේ කොහොමද? මං අහන්නේ ඒක තමයි. උදව් කරන්නේ කොහොමද? ඒක වියදම් කරන්න ඕනේ මනේජ්. ඒ කියන්නේ පැයක් ඇතුළේදී ඔයාලට ලැබෙන කෝටි 100 වියදම් කරන්න. මොනවද ඔයා කරන්නේ? अनाथ निवास वेडिंग निवास නමුත් දැන් මේ වෙන දේවල් එක්ක ඊවාගේ දේවල් රෙකෝඩ් ඒ වගේ හදනවා එතකොට ඔය පාරවල් වල ඉන්න අයට පුළුවන් මේ වගේ ටැග් වල ඉන්න ගින්න මට හම්බුන මම මේ දේවල් කරනවා අපේ දැන් බුදු දහමට එතකොට කතෝලික ආගමට ආගම් වලට අවශ්‍ය දේවල් හදන්න තියෙනවා ඒ වගේ දේවල් කරනවා සල්ලි දෙනවා එහෙනම් කෝටි 100ක් ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා මම ජීලගර විගත ලෑස්ති කරේ සිද්දු අපි කියමු ඔබේ සුසුම් පවරන සලයි අපි නැත්තම් අපි මේ වෙලාවේ කම්මැලි කම යනත් එක බයිලා ගියදක් කිව්ව. ඔයාගේ කැමැත්ත මං කිව්වනේ ඔයා කැමති තමයි හින්දු. අපි කියමු එන්නේ ඩුබාය රටේ. රයිට් අපි කියමු. මම එන්නේ ඩුබාය් රටේ ඉඳලා සල්ලි හොඳට හම්බුදරලා අඹ කරපු සල්ලි මාලාගෙන අරි ලස්සන පොඩි ගයක් හදලා ටීවී රේඩි ගාලා හම්බ කරපු සල්ලි මාලාගෙන ඒ සල්ලි පිට ඉල්ල ගන්න කෙනෙක් ඉන්නේ අමාරුින් නිජිකම ඒ මම ඉන්නේ ඩුබාය් රටේ ඉඳලා සල්ලි හොඳට හම්බුනලා අඹ කරපු සල්ලි මාළඟයි ඉරන්න තිය මට කැමැත්ත දුන්නේ අම්මා තාත්තලා මොන බැලුවේ නෑ ඉරන්න තිය මට කැමැත්ත දුන්නේ අම්මා තාත්තලා මොන බැලුවේ නෑ දැන්නම් කොයනවා දුක සැප අහනවා මොකක්ද වෙනසක් සිදුවෙලා තියෙනවා එන්නේ ඩුබායි රටේ ඉඳලා සල්ලි හොඳට හම්බුදරලා අම්ම කරපු සල්ලි මහනදී අරි ලස්සන පොඩි ගයක් හදලා ටීවී රේඩි දාලා හම්බ කරපු සල්ලි මහනදී අනේ හම්බ කරපු සල්ලි මහනදී අයියෝ හම්බ කරපු සල්ලි මහනදී अहन प्रश्न अमार අම්මෝ අයියේ කියලා දාලා තියෙනවා තුන් දිනක්. ඉතින් ආර්ශිකාක් අයින්නවා ජයවා මල්ලි කියලා අපි ඉතින් කිරුස් ටයිම් ගුවක් කරගෙන ඒක වඩා කිස්තුදී. මනෝජ් ප්‍රේමලාල් ඉන්නවා මනෝජ් ජයයා ගොඩක් කිස්තුදී. එහෙම ගොඩක් කමෙන්ට් තියෙනවා එතන. රවීන් මල්ලි ඉන්නවා. හැමෝටම ගොඩක් කිස්තුදී.
මනිච් මම මේව නිකන් ෆන් ප්‍රශ්නයක් අහන්නම්කෝ. දැන් ඔයාගේ ඇතිනේ ඔයාගේ ෆීල්ඩ් එකේ ඉන්න අය. මම කියන්නේ මේ වෙනකොට ලංකාවේ ජනප්‍රිය. දැන් ඔයාත් ලංකාවේ ජනප්‍රිය තරුවක්. හිරුස්ටා මනිච් කිව්වම කවුද නොදන්නේ දැන්. ඒ ඉඳ ඔයාගේ ෆීල්ඩ් එකේ ඉන්න අයගෙන් තමයි මේකට උත්තරේ දෙන්න ඕනේ. ජෝක කෙනෙක් හැටියට නැත්නම් විකටෙක් හැටියට ඔයාට ඔයාගේ ෆීල්ඩ් එකේ ඉන්න කෙනෙක් ඔයාගේ යාළුවෙක් වෙන්න පුළුවන් ඕන කෙනෙක්. ඔයාට නමක් කියන්න කිව්වොත් කවුද කියන්නේ? විහිළුවෙන් ඉන්න කෙනෙක්. නෑ මම කියන්නේ ඒ කියන්නේ විකට විකට නළුවෙක් කියලා ගමුකෝ. එයා සින් කරන්නේ හැබැයි. සින් කරන අය. විකට නළුවෙක් හැටියට ඔයාගේ කාවාරි දාන්න කිව්වොත් කවද දාන්නේ? අපිත් එක්ක හිරුස්ටා හෙඩිය අනිල් ලොස්කා කියලා අය. देशपालन चरित मंगल मंगल देश वाले तरफ आते थे किन्तु है ना इक्यने हरे निहन आई नमु कतारन में लावा ना तानी करे देश वाले की तम राइट ये तो कट वाइफ के ताते अभी एक बार निकले भी बहुत काव दाह बोलो वाइफ के ताते अभी एक बार निकले भी बहुत अमाज़ उत्तर आदित्य बैदी कर वाइफ के ताते ඒ වගේ තමයි චරිතයක් මේ කියන්නේ උඩින් නළුවාගේ වේන ඇතුලේ හොඳ හදවතක් කියන කෙනෙක් තමයි අම්මා සරුත් ඒ වගේ තමයි හැබැයි මේමයි නැන්දම්ම ලේලි වුණාට මාමයි කවුද ඒකට මොකද කියන්නේ මාමයි බෑනේ අතර ප්‍රශ්න වෙනවා අඩු නැන්දම්ම ලේලි අතර ප්‍රශ්න ඇතිය ඊට පස්සේ දැසි කරලා සිද්දෙමුවත් අපි කියමු මනාලියක් සඳලාගේ රයිට් තෝවායි කැමති ඔයා කැමති සින්දු 10ක් තමයි තෝරගන්න තියෙන්නේ 10 කට ඔයා කැමති නම් 8 වුණත් ඒක නතර ගන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ අපි මේකත් මේ හිරුස්කා වේදිකාවෙන් ගිහින් ඉන්න දෙයක් 191 එකක් ගත්තා මේ විදිහට යහයි මනාලියක් සඳලාගේ කියන मनालियक संग भागे मनालियक संग भागे मनालियक संग भागे दिल ने मनालियक संग भागे मनालियक संग भागे मनालियक संग भागे दिल ने ओ मनालियक संद भागे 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 दिल ने මනිස් දැන් අපි හරියටම පැයක් ලයිව් ඇවිල්ලා තියෙනවා. තව විනාඩි කිහිපයක් තමයි ඉතුරු වෙලා තියෙන්නේ. මොකද මනිස්ටත් වැඩ තියෙනවා. ඒ අතරතුරේදී තමයි වීකෙන්ඩ් එකේ වුණා. දැන් ගෙවල් ඇතුළටම වෙලා අනින්නේ කොහොමද දැන් මේ දවස්වල මම හිතන්නේ හැමෝම ගෙදරට වෙලානේ මනිස් ඉන්න ඕනේ. ඉතින් මේ කොවිඩ් වෛරස් තත්ත්වය පැතිරෙන එක වළක්වා ගන්න සියලු දෙනා සහයෝගය ලබා දෙන්න. ඒ ගැන මොනවද මනිස් කියන්න තියෙන්නේ?
අනිවාර්යෙන්ම ඉතින් කොවිඩ් කියලා කියන්නේ දැන් මුළු රට ලෝකෙම වෙලාගෙන තියෙන මේ පසංග දෙන් ඉතින් මේක ඉක්මනට ඉවර වෙන්න තමයි ඕනේ ඉතින් ඒකට අපි හැමෝගෙම සහයෝගය ඕනේ කොහෙවත් යන්න එපා රවුම් ගන්න එපා වටේ යන්න එපා ගෙදර වෙලා ඉන්න කියලා තමයි කියන්න තියෙන්නේ හැමෝටම අරිස්සමට ඉන්න ඉතින් ඒක තමයි ඉතින් කියන්න තියෙන්නේ මේ වසංග දෙ ඉක්මනට දුර වෙලා අපිට ආයේ අපේ රැකියාවල් අපේ ජීවිත ගෙනියන්න පරණ විදියට සතුටු වෙන්න කාලය උදා වෙන්න කියලා ප්‍රාර්ථනා කරන මොලේ දයි අනිවාර්යයෙන්ම මනේජ් මේ ඒ නිසාම තමයි ගොඩක් වෙලාවට මේ ইনফরমේෂන් එක යන්න ඕනේ මොකද සියලු දෙනා මේකට සහයෝගය ලබා දෙන්න ඕනේ මේ වෛරස් තත්ත්වය පැතිරෙන එක වළක්වා ගන්න පුළුවන් වුණොත් මේක පාලනය කරගන්න ලැබෙන්නේ ඉතින් මේක සියලු දෙනා සහයෝගය ලබන මොකද අපි මෙහෙම ඉන්න කැමති නැහැ හැබැයි මෙහෙම ඉන්න වෙලා තියෙන්නේ මේක පැතිරෙන එක වළක්වා ගන්න ඉතින් ඒක නේ සංචරණ සීමාවක් කොහොමද දාලා තියෙන්නේ ඉතින් ඒකට සියලු දෙනා සහයෝගය ලබා දෙන්න ඊළඟ ඔයා කැමති සින්දුව ලෑස්ති කරගන්න ඇතිනේ ඊට කලින් අපි මං හිතනවා ඔයාලගේ ෆෑන්ස්ලා ටිකක් බලලිව් ෆෑන්ස්ලා ටිකක් බලමු මේ වෙලාවේ කවුද ඉන්නේ අසුන් මල්ලි තාම ඉන්නවා අමන්ත සඳරුවන් ඉන්නවා එතකොට ශිහාන් ලක්ෂිද ඉන්නවා දින්දුනේ දරුවෝ රංජු මල්ලි ඉන්නවා ගොඩක් අය ළඟද ඉන්නවා හැමෝටම ගොඩක් ස්තුතියි මගේ නේ ඕනෙලු මටත් සාරදා වුණේ කියලා කෙනෙක් කියනවා දැන් සාරදා මගේ විතරයි ඒ ඉතින් ඒ ගොඩක් කමෙන්ට්ස් කරනවා ඉතින් හැමෝටම ගොඩක් ස්තුතියි ඕ මාරිස් මේක කියවන්න අමාරුයි දරා වාත් වාට දු ඒ කියන්නේ තප්පර ගන්න මෙහෙම මෙහෙම කමෙන්ට්ස් යනවා හරි මේ මම ඒකයි වඩ දුන්නේ හරි ලෑස්ති කරගත් සින්දුවට යන්න කලින් මේ ටෝක් විත් මී වැඩසටහනේ තියෙන තවත් දෙයක් තමයි මම කියන කෙනෙක්ගේ සින්දුවක් ඔයාට කියන්න පුළුවන්කම තියෙන එක සම්පූර්ණම කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ ඔයා කැමති සින්දුවක පොඩි කැලක් කියලා පෙන්නුවා නම් ඇති හරි මනේජ් ලෑස්ති ඉන්නේ මේක එක දිගට කියන්න ඕන මම කියන ගායක ගායිකාව right hmm ඔයා කැමති ඕන කෙනෙක් හරි හරිනේ හරි ඔබට මියුසික් ඕනේ නැතිද මනේජ් මම කිව්වම අර ගීතෙන් ගීතේ වගේ එකක් මේක මම කියන කට්ටියට ටක් ටක් ගාලා ඔයාට සම්පූර්ණ සින්දුව කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ සින්දුව කැලක් කියන්න යන්න නැති right ready දමිත සංකේ සින්දුව කියන්න ඕවා आए आए कपुले कैसे भी चल ज्योतिपाल बात में किसी दो किया चामर वीर सिंह जीवित हरे औला තමාතට තමාතවත් සෙවණක් නැති වෙද්දි පිරිත් තන්න දහස් ගණන් මග බලා නැින්දි නුඹට සැපත් දෝ නියස් අතුරින් තෙත් වෙද්දි වික්ටර් රත්නායක මහත්මයාගේ වික්ටර් රත්නායක ඉතින් යනයි අතින් අල්ලා නවත්තන්නට දෑ ඉතින් යනයි අතින් අල්ලා නවත්තන්නට දෑ මංගල දිනෙක්ස් කි බුදුබණ පදයක් සවන වෙකේවා බුදු ගුණ පමනක් හිතට දැනේවා අවසන් මරට මගේ නෙත්පිය වෙන මොහොතේ බුදු හිමි රුව මට
නන්දා මල්ලී මාත්මියගේ තුන්හෙලේ කැල තුල සිංහ පැටව නැත උන්නට අතර ගොසින් උඩු කර යදින් ඇති සිංහ පැටව පිළි වැට ඇති වැට හෙල යක් හරි හා ඒකත් ලේසි නෑනේ මනේජ් මොනවද ඩ්‍රීම්ස් තියෙන්නේ දැන් ඉස්සරහට එන්න තියෙන වැඩ මොනවද තියෙන්නේ දැන් මම හිතන්නේ සිදු කිහිපයක් අවුට් කරා තව අලුතෙන් එන්න තියෙනවද මියුසික් වීඩියෝ ඊටවතරව ඔඩියෝ ඉස්සරහට සිදු වල ඔඩියෝ විතරයි කතා කරන්නේ දැන් සමහර වෙලාවට වීඩියෝ එක අවුට් වෙනවා ඔඩියෝ එකට කලින් සමහර වෙලාවට ඔඩියෝ වීඩියෝ දෙකම එනවා ඉතින් ඔඩියෝ එකක් ඇවිල්ලා වීඩියෝ එකක් නැති වෙන්නේ නැහැ දැන් ගොඩක් වෙලාවට වීඩියෝ එකකුත් එනවා ඉතින් ඉස්සරහටයි අලුතට ගොඩක් එන්න තියෙනවා රස්සල් සින් ගොඩක් එන්න තියෙනවා ඔලිය ඉතින් ලබන මාසේ එකක් දාන්න බලාපොරොත්තු වෙනවා ඉතින් ඒ වගේම මාස තුනෙන් තුනට වගේ ඊට එන්න තියෙනවා හතරක් විතර එකතු වෙලා මියුසික් වීඩියෝත් එක්කම ඉතින් ඒ ටික තමයි එන්න තියෙන්නේ තව මගේ YouTube channel එකේ මම පොඩියට මගේ කවර්ස් ටිකක් අරු නිර්මාණ ටිකක් දාගෙන යනවා අපිට තියෙන්නේ තව එකක් දාන්න බලාපොරොත්තු වෙනවා ඉතින් එහෙම තමයි ප්‍රසංග වේදිකාව තිබුණා නම් අද මම හිතන්නේ හැමදාම වැඩ දින බලාගෙන ඉන්න ඉඳ තිබුණා අනිවාර්යයෙන් රටෙත් ඉන්න නැති මේ සමානේ ලාච ගොඩක් රට ඒක තමයි අත්තම කතාව ඉතින් මට ගොඩක් ස්තුතියි වෝට් කරපු හැමෝටම ස්තුතියි නැන්නේ මේ වෙලාව කරගන්නවා ඒ වගේම මේ රටේ නම් බලාගෙන ඉන්න ගොඩක් අය එහෙම විදේශයේ රට වෙන ඉන්න ආගේ ආදින් දැස් කියන්න ගොඩක් ස්තුතියි මරේස් අපෝනා මැබට එන මනේජ් ඔය කැපිලා බේන්. හරි. ඔයාලට ගොඩක් ස්තුතියි ඔයාලගේ මේ ලස්සන ප්‍රෝග්‍රෑම් එකේ පළවෙනි දවසේදී මට ආරාධනා කළාට. ඉතින් ප්‍රෝග්‍රෑම් එක හිට් එකක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා හදවතින්. තාම ඉවරද? ඉවර කරලා එන් කරලා දැන්න දාන්නේ. මරේජ් මේ මොනවද ඔයාට ඔයාගේ ඩ්‍රීම්ස් මොනවද තියෙන්නේ? දැන් මං අර කෝටි 100 කතාව ඇහුවමත් ඔය ගොඩක් දේවල් කිව්වා මං ඒකෙනුත් බැලුවේ ඔයාගේ ඩ්‍රීම්ස් මොනවද කියලා දෙයක් අහන්න ඇත්තටම ඔයාගේ මොකක්ද ඔයාට ඩ්‍රීම්ස් අයිය අපි චාමර වේදසිංහ අයිය ඉස්සරහ අපි ඉතුරු ශෛලී සංගීත කණ්ඩායම සමාජික විදියට ඉන්නකොට يعني දැන් සිතකෙලි චාමර අයිය දබිත් අයිය හැම ස්ටේජ් එක නගිනකොට ඔව් සිංහේ තියන අමුතුම එකන්නේ හදවත බලවගෙන එන ආදරයක් සෙනෙහසක් මේ කලාකරුවන් වෙනුවෙන් මුතු වෙන දෙයක් එහෙම එක. දවසක අන්නේ තැනට මට එන්න පුළුවන් වුණොත් හැමෝටම උදව් කරගෙන ඒක තමයි මම බලන්නේ දැන්. ගෝ හිතන්නේ ඔය ඇතරේ නැහැ කියලාද? ඒක තීරණය කරන්නේ මේ ආදරණීය බලාගෙන ඉන්න ඔයාලා මුතුනේ. නෑ මනේ ජෝ මං හිතන්නේ ඒ තැනට බොහොම සුළු ප්‍රමාණයක් තමයි තව යන්න තියෙන්නේ මොකද ඒක අපිට තේරෙනවා මේ කමෙන්ට්ස් බැලුවම සහ අපි රේඩියෝ කරන නිසා අපි ශායකේ අපිට එන රික්වෙස්ට් බැලුවම ඒක තේරෙනවා මොකද හීරෝ ස්ටාර් මැනේජ් කියන නම දැන් බ්‍රෑන්ඩ් එකකුත් වෙලා තියෙන්නේ සහ හොඳ ප්‍රතිචාර වාට තියෙනවා ඉතින් ඒක අපි දන්න නිසායි කිව්වේ සමහර වෙලාවට ඔයාගේ දක්ෂතාවය වගේම ඔයාගේ තියෙන නිහතමානීකමටත් ඒක වෙන්න ඇති කියලා මම හිතනවා සහ ඔයාට මුලා මතක නොකරන කෙනෙක් හැටියට ඒ හින්දා ඉතින් කවදාවත් වරදින්න එකක් නැහැ සහ ඔයාගේ වයිෆ් ගේ වාසනාව වෙන්නත් පුළුවන් හරියටම දැන් අන්තිමට ලෑස්ති කරගත් සින්දුව මොකද්ද? තා පොඩ්ඩක් තියෙනවා දේවල් කතා ගන්න අපි සින්දුවකට ගිහිල්ලා මම කතා කරමු අපි මොකද කියන්නේ මොන වගේ ගීතයක්ද අහන්න කැමති මගෙන් දාන්නේ නෑ නෑ මගේ නේ ඔයා කැමති මම කැමති සින්දු ඔක්කොම ඔයා කියලා ඉවරයි ඒ කියන්නේ ඔයාගේ සින්දු සහ ඔයාගේ හඬින් කියපු සින්දු
ඔයා කිව්වා දැන් මෙතන ඔයා කැමති සිද්ධාත් තමයි ලෑස්ති වෙන්නේ මේ වෙන සින්දුව අපහම ප්‍රියහම ඔබ සිසුන් බවස් ඒ සින්දුව නැස අපි අහමු नियोजनीय හැමෝටම පුළුවන් තරම් උත්සාහ කරන්න තමන් තරුවක් වෙන්න බලනවට වඩා අනිත් හැමෝටම උදව් කරගෙන අනිත් හැමෝම බබලවගෙන ඔයාලත් දෙපෙළින් පුළුවන් නම් ඒ තමයි තරුව. ඒක තමයි මට කියන්න දෙන්නේ මම හදවතින් කරපු දේ ඒක. මේ ප්‍රතිඵල මට අද ලැබුණ බෞද්ධ සහ ලැබෙනවා. ඉතින් හැමෝටම හපතක් ගන්න තරුවක් වෙන්න කියලා තමයි ඉල්ලන්නේ. කට්ට ගන්න අනිවාර්ය තැනකට එන්න මහන්සි වෙන්න කැප වෙන්න ප්‍රැක්ටිස් කරන්න. ඒක තමයි टॉप विप में किया ना वैरस आता है ना मंग आधा तमाय पटांगते नेगेटिंग आपी पटांगते को डाक के लाड दें काटिए के वालों लेन नहीं इंदा फेसबुक के घर आऊं नितरम फोन ने का पाच करना काटिए थी फेसबुक के का आ रहा शाइफ़ेम पेज का आ रहा आदरे करना वागे तारुवा किक होया वागे तारुवा किक කතාබහ කරන අවස්ථාව ලැබුණම ඒක ගොඩක් වෙලාවට බලන අයට ඒ අය කැමති ඒ අයගේ තොරතුරු දැනගන්න ඒ අයට කමෙන්ට් කරන්න. ඉතින් ඒකට දැන් මැනේජ්මන්ට් කිව්වා WhatsApp එකට 12000ක් ගොහෙද මැසේජ් ඇවිල්ලා තිනවා. හැබැයි රිප්ලයි කරගන්න විදියක් නැහැ කියලා. ඉතින් ඒ නිසා තමයි මේ ෂයිෆෙන් පේජ් එක හරහා කමෙන්ට් කරලා ඒ කියන්න පුළුවන්ද? පුළුවන් හැටියට මම හිතනවා මැනේජ්චුත් ඒකට රිප්ලයි කරයි කියලා. හරි මැනේජ් බොහොම ස්තුතියි මම හිතනවා බලමු අපි මේ ටෝක් විත් මී කියන වැඩසටහන අද තමයි මම ස්ටාර්ට් කරේ මට හිතුණා මනීජ් කියන කෙනාව සම්බන්ධ කරගන්න ඕනේ මුලින්ම මේ වැඩසටහන කරන්න කියලා ප්‍රතිචාර ඉදින් කොහොමද කියන දේ දැනගන්න පුළුවන්කම ලැබෙන්නේ Facebook කේ page එකේ මේ වෙනකොට බලලා කමෙන්ට් කරලා තියෙන කට්ටියෙන් තමයි මම හිතනවා සුබ ප්‍රතිඵලයක් ලැබිලා ඇති කියලා කොහොම හරි කමන්නේ මනීජ් බොහොම ස්තුතියි ඔයත් පොඩ්ඩක් වීකෙන්ඩ් එකේ ඉතින් වැඩ කරගෙන තමාගේ වැඩ මියුසික් වැඩ කරගෙන ඉන්න කෙනෙක්. ඉතින් කොහොම හරි කියපු ගමන් ටක් ගාලා කැමති වුණා. මම දන්නවා ෂායි FM එකත් එක්ක නිතරම කට්ටියත් එක්ක ඉන්න කෙනෙක් කියලා. සහ ඔයාගේ සංගීත කණ්ඩායම හික්කඩුව ෂයිනි සංගීත කණ්ඩායමත් ෂායි FM එකත් එක්ක නිතරම සම්බන්ධතාව තියෙන සංගීත කණ්ඩායමක්. ඒ කාලේ දම කරන කියන හැම දෙයක්ම සාර්ථක වෙන්න කියලා වගේම ඔයාගේ තියෙන අර ඩ්‍රීම්ස් කියලා දේවල්නේ මං අහපු ඒ සියලු ඩ්‍රීම්ස් ඔයාට ලැබෙන්න ඔයා බලාපොරොත්තු වෙන හැම දෙයක්ම ඔයාට ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම තව බොහොම පොඩි ප්‍රමාණයක් ඔයාට යන්න තියෙන කිව්වනේ අර දෙන්නේ ගැන ඔයා කියද්දි එතනට බොහොම ඉක්මනටම යන්න ලැබෙයි. ඒක අනිවාර්යයි. ෆ්ලෑෂ්බැක් එකේ රොෂාන් ෆර්නෑන්ඩෝ ඔයාට කමෙන්ට් එකක් දුන්න කියලා කිව්වනේ. ඒක මේ වෙනකොට සාර්ථකයි. ඒක දැන්ටම ඔයා දන්නවනේ.
එනිසයිදින් මම කියනවා ඔයාට ඔයා එතන ටිකමට් එකයි කියලා බොහොම ස්තුතියි මනේජ් එහෙනම් හිරුස්ටා මනේජ් තමයි අද දවසේදී මගෙත් එක්ක මේ පැයකටත් වැඩි කාලයක් හිටිය ටෝක් විත් මී වැඩසටහනේ අපි තවත් දවසක මේ විදියටම මුණ ගැහමු එහෙනම් thank you තව මොන හරි ඔයාට කියන්න තියෙනවා නම් අන්තිම විනාඩිය කියන්න පුළුවන් ගොඩක් ස්තුතියි මාත් එක්ක රැඳෙන මාත් එක්ක රැඳුණ හිරුස්ටා කාලෙන් නම් මේක කලින් ඉඳන්ම හැමෝටම ගොඩක් ස්තුතියි විදේශයන් වලින් නම් බලාගෙන ඉන්න අපේ ලංකාවේ හැමෝටම ඉතින් පරිස්සමට ගෙවල් වල වෙලා ඉන්න කියලා තමයි මෙන් දිනේ මේක ඉවර වෙනකන් අපි අනාගතයේදී හම්බෙමු හම්බෙලා කිනා වෙලා කතා කරමු මට පුරුම හැමෝම බලන්න ගියා ඉස්සරහයේ කොරෝනා නැති කාලේ හැමෝම බලන්න ගියා මමත් උත්තර දුන්නු හැමෝම ඉතින් අයි විදියට ඉස්සරහට එනවා අනිවාර්යෙන්ම බලලා බලන්න Thank you, Manej. එනම් අපි තව දවසක මුණ ගැහමු. Thank you, Shy FM page එක හරහා මේ වෙනකම් බලාගෙන හිටපු ඔක්කොමටම. Thank you.